किंदुरी कुमारिया मुहूर्त यात्रे किंदुरु राजधानी राजतुमाट लस्सन दुवरु हायदेने किंदिया ए हायदेनागे बालम दुव हारीम लस्सनाय ए आगे कटहांडात वेन काटवाद नतितरा मिहीरी कटहांडाक तमाय याट तियेन्ने मी बालम दुवट अवुरुदु 15 पिरुनट पस्से ए आगे आच्ची अम्मा एयाट एन्न कियनवा किंदुरु कुमारिया एयाव हम्बेन्न यनवा गिहाम आच्ची अम्मा कियनवा ओयाट दैन अवुरुदु 15 संपूर्ण निसा ओयाट पुलुवन मुहुदेन एलियट गिहिल्ला एहे तियेन देवाल बलन्न कियला ए वगेम तमाय मे आच्ची अम्मा मे कुमारियट कियनवा मिनिसुंट तियेन्ने अपिट वगे वराल नेवे एयालट तीने ककुल कियला एयाला अपिव देक्कहाम अपिव अल्लान्न हदनवा कियला मे कुमारियट कियनवा एनिसा एलियट गिहाम होंदट परिस्सम वेन्न ओनी कियला आच्याम मे कुमारियट कियनवा पुंचि किंदुरियात कियनवा मम मे दवस एनकन गोडाक कलिंदन बलन इंदिये कियला मम परिस्सम वेला आयेत एनवा कियला आच्याम्मट कियला एया एतनिन एलियट यनवा पुंचि किंदुरिय मुहुदेन एलियट ऐविल्ला गलाकुड वाडी वेला एया अहसे तरुदिया बलागन इन्नकोट एयागे इस्सरहे नैवक् यनवा मे नैव दिहा मे कुमारिय होंदट बलनवा मे नैव अस्से उत्सवयक् तमाय तियेन्ने ए तमाय ए रटे रजतुमागे पुत्तागे अवुरुदु 16 वेनि उपांदिने एयाला समरनवा इति मे पुंचि कुमारिय मे कुमारियाव दकिनवा मे कुमारिय मे कुमारिया दिहाम बलागन इन्नवा ओहोम टिक वेलावक इन्नकोट ओय नैव एतनिन यनवा नैव यनवत एक्कम अहस अंदुरु वेला मुहुदे रैल्लत सरवेन्न गन्नवा ए एक्कम नैवे इन्न एक एक्किना वतुरट वेटेन्न पटान गन्नवा पुंचि कुमारियात नैवेन वतुरट वेटेनवा मेक दकिन पुंचि किंदुरिय एया इक्मनट गिहिल्ला कुमारियाव गोडट अरंगेनवा गोडट गेनहेल्ला गलक लंग याव तियनवा पुंचि कुमारियाट एस अरिन्न किव्वट मे कुमारिया एस अरिन्ने नै एयाट सिहे नतिला तमाय तियेन्ने इति मे पुंचि कुमारिय आयेत मुहुद अतुलट यनवा कागेन हरि उदव्वक् इल्लन्न कियला हैबै मियाट कौरुवत् हम्बेन्ने नै इतिन मे पुंचि कुमारिय आयेत् वतुरेन उडट एनवा उडट एनकोटम मिया दकिनवा पुंचि कुमारिया गाव गोडाक कट्टिय ऐविल्ला इन्नवा ए वगेम कुमारिया लंगिम्म लस्सन कुमारिकावकुत् वाडि वेला इन्नवा मे चूटि किंदुरिय दकिनवा ओहोम टिक वेलावक् इन्नकोट कुमारिया एस अरिनवा हैबै कुमारियाट मतक नै एयाव गोडट गेनावे पुंचि किंदुरिय कियला इतिन कुमारिया स्तुति करन्ने एतन इंदपु कुमारिकावट इतिन मे कथाव किंदुरु कुमारियाट ऐहेनवा एयाट गोडाक दुख हितेनवा इतिन मेया आयेत वतुर अस्सट यनवा पुंचि किंदुरिय किंदुरु राजधानियट ऐविल्ला आच्ची अम्माटाय एयागे सहोदरियांटाय मे वेच्च दे गैन कियनवा आच्ची अम्मा कियनवा अपि मिनिसुंट उदव् कराट एयाला गैन अपि हितन्न होंद नै कियला एयालट अपि करन उदव् अमतकाय कियलात कियनवा ए निसा ओया आये कुमारिया गैन हितन्न एपा कियला मे चूटि किंदुरियट मे आच्ची अम्मा कियनवा हैबै किंदुरियट नं मे कुमारियाव अमतक करन्न बै मेया हितन्नेम ए कुमारिया गैन इति मे पुंचि कुमारिकाव हेमदाम वतुरें उडट ऐविल्ला अर कुमारियाव गोडट अरांगीन तिब्बे तन दिहाव बलागन इन्नवा हैबै कुमारिया नं एतन नै मे किंदुरियट कुमारियाव हम्बेन्न ओनि वेनवा मेया यनवा किंदुरु राजधानिये इन्न मायाकारिव हम्बेन्न मं हितान्ने मे किंदुरु कुमारी दन्नवा कुमारियाव हम्बेन्न क्रमयक् गैन मे कुमारी मे मायाकारिव हम्मुनाट पस्से मे मायाकारी कियनवा ओ मट उदव् करन्न पुलुवन् कियला ओयागे वरल वेनुवट ओयाट ककुल लबा देन्न मट पुलुवन् कियला मे मायाकारी किंदुरियट कियनवा इति मे पुंचि किंदुरियट हरिम सतुटुई मे मायाकारी कियनवा मं ओयाव गोडबीमट यावनवाट मट ओयागे कटहंड ओनि कियला
මටවාගේ කටහඬ දෙනව නම් විතරක් මට ඔයාට උදව් කරන්න පුළුවන් කියලා මේ පුංචි කිඳුරියට කියනවා. ඉතින් මේ කිඳුරිය අහනවා මං ඔයාට කටහඬ දුන්නාම මම කොහොමද කුමාරයාට ගිහින් කියන්නේ මං එයාට ආදරේ කියලා. එතකොට මේ මායාකාරි කියනවා ඔයාට කටහඬ නැති වුණාට ඔයා හරිම ලස්සනයි. ඔයාට තියෙන්නේ හරි ලස්සන ඇස් දෙකක් කියලා. ඔයාට මේ ලෝකේ කාටවත්ම බැරි තරම් ලස්සන නටන්න පුළුවන් හැකියාවකුත් මේකෙන් ලැබෙනවා කියලා මේ මායාකාරි පුංචි කුමරියට කියනවා. කුමරිය කැමති වෙනවත් එකම ආයේ පෙන්නන්නේ. කුමරිය ලස්සන ඇඳුමක් ඇඳගෙන ගොඩබිමේ ඉන්නවා. හැබැයි එයාට කකුල් වලින් ඇවිදලා නැති නිසා හරිම අමාරුයි. ගොඩක් රිදෙනවා. අඬන්නත් බෑ. මොකද යාගේ කටහඬ එන්නේ නැති නිසා. කුමරිය යනවා රජමාලිගාවට. හැබැයි රජමාලිගාවේ සේවකයෝ කුමාරිට ඇතුළට යන්න දෙන්නේ නැහැ. එයාලා අහනවා කුමාරිකාව කවුද කියලා. හැබැයි අපේ කිඳුරු කුමරියට කතා කරන්න බෑනේ. හැබැයි මෙයාට මතක් වෙනවා මායාකාරී කියපු කතාව. ඒ තමයි කාටවත් බැරි තරම් මෙයාට හොඳට ලස්සන නටන්න පුළුවන් කියලා. ඉතින් ඒක මතක් වුණ ගම අපේ කුමාරිකාව නටන්න ගන්නවා. ඉතින් මේ සෙබළුත් ඒක දිහා බලලා හරිම සතුටු වෙනවා. එයාලා කියනවා මෙයා එන්නේ ඇත්තේ රජමාලිගාවේ උත්සවයට නටන්න කියලා. ඉතින් රජකුමාරිකාව එයා රජමාලිගාවේ උත්සවයට එක් කරගෙන යනවා. කුමරිය රජමාලිගාවේ උත්සවයට ආවට පස්සේ එයා දකිනවා රජකුමාරයා අර රජකුමාරිත් එක්ක එකට ඉන්නවා. අද රජමාලිගාවේ උත්සවේ තියෙන්නේ ඒ කුමාරයාගේ ඒ කුමාරිගේ විවාහ මංගල උත්සවය වෙනුවෙන්. ඉතින් මේක දැනගත්තාම අපේ කිඳුරු කුමරියට ගොඩක් දුක හිතෙනවා. හැබැයි මෙයා ඒ වෙනුවට එතන ලස්සනට නටනවා. කිඳුරු කුමරිය නටනවා දැකලා රජ කුමාරයා එයා ළඟට ඇවිල්ලා අහනවා මට ඔයාගේ කටහඬ අහන්න ආසයි මාත් එක්ක කතා කරන්න කියලා. හැබැයි අපේ කිඳුරු කුමරියට කතා කරන්න බෑනේ. කටහඬ අර මායාකාරට දීලානේ මෙයා මෙතනට ආවේ. ඉතින් කුමරිය කතා කරන්නේ නෑ. කුමාරයා මේ කිඳුරු කුමරියට කියනවා අද අපේ නැවේ තියෙන උත්සවයට ඔයත් සහභාගි වෙන්න කියලා. ඉතින් මේ නැවේ උත්සවේ තියෙන වෙලාවේ මේ කිඳුරු කුමරිය ළඟට අර කුමාරිය ඇවිත් කතා කරනවා. එයා කියනවා මම දන්නවා ඔයා තමයි රජකුමාරයා බේරගත්තේ කියලා. මට ඔයා හන්දා රජකුමාරයාව විවාහ කරගන්න පුළුවන් වුණා කියලත් මේ කුමරිය කිඳුරු කුමරියට කියනවා. ඒ වගේම එයා ස්තුති කරනවා මේ කරපු උදව්වලට. එයාලත් එක්ක හැමදාම සතුටින් ඉන්න එන්න කියලා මේ කිඳුරු කුමරියට මේ කුමරිය ආරාධනා කරනවා. මේ කිඳුරිය ඉස්සරහාම කුමාරයයි කුමාරි විවාහ වෙනවා. ඔහුම දවසක් ගෙවිලා යනවා. මේ කිඳුරු කුමරිය හැමෝම ඉස්සරහා ලස්සනට නටනවා. ඔහුම දවස් ගෙවිලා යනවා. කිඳුරු කුමරිය මුහුද දිහා බලාගෙන කල්පනා කර කර ඉන්නවා. මේ කිඳුරු කුමරිය දකිනවා කුමාරයයි කුමාරි හරිම සතුටින් ඉන්නවා. ඉතින් මෙයා කල්පනා කරනවා මේ දෙන්නට කිසිම බාධාවක් මෙයා කරන්නේ නැහැ කියලා. ඔහොම හිතනවත් එක්කම මුහුදෙන් උඩට ඇවිල්ලා එයාගේ සහෝදරිය පස් දෙනා මේ කිඳුරු කුමාරට කතා කරනවා. කතා කරලා කියනවා අපි මේ ආවේ මායාකාර ළඟට ගිහින් කියලා. මේ කිඳුරු කුමාරිය අහනවා ඔයාලගේ කොණ්ඩවලට මොකද උනේ කියලා. ඉතින් මේ සහෝදරිය කියනවා අපි ඔයාට උදව් කරන්න මායාකාර ළඟට ගියා කියලා. ඔයාට උදව් කරන්න ඕනි නම් එයාලගේ කොණ්ඩේ මායාකාරයට දෙන්න කිව්වා කියලාත් මෙයාලා කියනවා. මේ සහෝදරිය කියනවා ඔයාට කුමාරයා ලබා ගන්න ඕන නම් එයාගේ හදවතටම මෙන්න මේ පිහියෙන් අයින්න ඕනි කියලා. එතකොට ඔයාට මේ කුමාරයා ලබා ගන්න පුළුවන් කියලා මායාකාරී කිව්වා කියලා මේ කුමාරිට කියනවා. මේ සහෝදරිය මේ පිහිය කිඳුරු කුමාරිට දීලා ඒ කට්ටිය එතනින් යනවා. මේ කිඳුරු කුමාරි පිහිය අතේ තියාගෙන ගොඩක් වෙලා කල්පනා කරනවා.
කුමාරයයි කුමාරී සතුටින් ඉන්නවා එයා බලාගෙන ඉන්නවා බලාගෙන ඉඳලා ඉර බැහැගෙන යන වෙලාවේ එයා කුමාරයාට පිහියෙන් අයින් නැතුව ඒ පිහිය ආයෙත් මුහුදට විසික් කරනවා විසික් කරලා ඔයාලා සතුටින් ඉන්න කියලා එයා හරිම දුකින් ආයෙත් මුහුදට යනවා